අයිෆෝන් කියලා පිළිගන්නවා ස්ටේසල් මාස්ක් YouTube channel එකට. ඉතින් මීට කලින් වීඩියෝ එකෙන් මම ගෙනාවා Redmi Note 8 කියන ෆෝන් එකේ review එකක්. ඉතින් මේ වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන Redmi Note 8 කියන ෆෝන් එකේ camera review එක. මේක වෙනස්ම විදිහකට වෙන්නේ මොකද Google Cam එකයි stock cam එකයි අතර තියෙන වෙනසත් මේකේ පැහැදිලි කරනවා. ඒ නිසා channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න ඒ වගේම bell icon එක click කරන්න. මේ වගේ phones ගැන review ගොඩක් ඉස්සරහට ගේන්න ඉන්නවා. ඒ නිසා අනිවාර්යයෙන්ම subscribe. අපි යමු වීඩියෝ එකට. ෆෝන් එකේ කැමරා app එකට ගිහම මේ විදිහට බලා ගන්න පුළුවන්. අපිට මුලින්ම slow motion mode එක තියෙනවා. slow motion mode එකෙන් අපිට 240 fps වෙනකල් slow motion video එකක් record කරගන්න පුළුවන්. ඒක සෑහෙන සතුට වෙන්න පුළුවන් මට්ටමක නෑ මේ ෆෝන් එකේ. ඒ වුණත් price range එක අනුව ඒක ලොකු අවුලක් නෙමෙයි. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් short video mode එක. ඒ වගේම ඊළඟට අපිට බලා ගන්න පුළුවන් video mode එක. video mode එකේදී 1080p 30 60 ඒ වගේම 4K 30 වෙනකල් video එකක් record කරගන්න පුළුවන්. ඒක සෑහෙන වටිනවා. මොකද Note 7 එකට 4K ආවේ නෑ. මේකට ඇවිල්ලා තිනවා. ඒක සෑහෙන වටිනවා. ඊළඟට photo mode එක බලා ගන්න පුළුවන්. normal photo mode එකේදී අපිට 12 megapixel වලින් photo එක capture කරගන්න පුළුවන්. ඒකත් මෙන්න මේ විදිහට ලස්සනට photo එක capture කරගන්න පුළුවන්. ඊළඟට අපිට high resolution වලින් photo එක අවශ්‍ය නම් මේ විදිහට 48 mode එක දාලා photo එක capture කරගන්න පුළුවන්. high resolution mode එකෙන් වෙන්නේ මේ විදිහට photo එක capture කරාට පස්සේ අපිට photo එක යම් තාක් දුරට zoom කරන්න පුළුවන්. මේක නම් සෑහෙන zoom කරන්න පුළුවන්. Note 8 Pro එකේ මීටත් වැඩි zoom කරන්න පුළුවන්. ඒක තමයි 48 megapixel cam එකෙන් වෙන්නේ. ඊළඟට portrait බලා ගන්න පුළුවන්. portrait එකෙන් අපිට මෙන්න මේ විදිහට object එක focus කරලා background blur කරලා ලස්සන photo එකක් capture කරගන්න පුළුවන්. මේක මෙන්න මේ විදිහට aperture එක වෙනස් කරගන්න පුළුවන්. ඒ කියන්නේ background blur එක. ඒක Note 7 එකට දුන්නේ නැහැ. මේකට දීලා තිනවා. ඊළඟට අපිට night mode එකක් බලා ගන්න පුළුවන්. night mode එක සතුරු වෙන්න පුළුවන් මට්ටමක තියෙනවා quality එක. මේ price range එකට අනුව. ඊළඟට panorama mode එක සහ pro mode එක තියෙනවා. මේ දෙකත් සාමාන්‍ය හොඳ මට්ටමක තියෙනවා. ඒ වගේම selfie camera 13 megapixel වලින් බලා ගන්න පුළුවන්. මේ හැම එකකම sample මම වීඩියෝ එක අන්තිමටම දානවා. මේ වීඩියෝ එක වෙන්නේ Redmi Note 8 කැමරා එකකින් stock කැමරා එකකින් Google Cam එකෙන් නෙමෙයි. මේ මම ඇවිදින ගමන් ඉන්නේ. මේකෙත් focusing එකම හොඳටම තියෙනවා. object එක ඇල්ලුවාට background blow වෙලා තියෙනවා. නියම quality එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. මේ ගානේ හැටියට සෑහෙන්න වටිනවා මේ ෆෝන් එක. Redmi Note 8 එකේ Google camera එක දාලා Google Cam එක ඔයාලා දන්නවා ඇති normal quality එකක් තියෙනවා. ගොඩක් කට්ටිය දාගන්න එකයි night mode වලට එහෙම natural quality එකක් තියෙනවා. මේකෙත් focusing එක හොඳටම තියෙනවා. Google Cam එක දාගත්තාම නම් මේ ෆෝන් එකට කියන්නේ කිසිම දෙයක් නෑ කැමරා එකට.